ආයුබෝවන් සුබ උදෑසනක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ මම උදේෂණ ඊටම ගෙදර ප්‍රථමයෙන් උදෑසන පුවත් සිරස්තල ලුහාන් රත්වත්තේ සිය රාජ්‍ය ඇමති ධුරීන් ඉල්ලා අස්වේ අභිනව මහ බැංකු අධිපතිවරයා ලෙස අජිත් නිවාඩ් කබ්‍රාල් වැඩබාර ගනී කඩිනමින් එන්නත ලබා ගැනීම තරුණයින්ගේ වගකීමක් විශේෂඥ වෛද්‍යවරු පහදායි ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත දින කිහිපයක් තුළ වත්මන් රජයේ රාජ්‍ය අමාත්‍යවරුන් දෙදෙනෙකු සිය දුහර වලින් ඉල්ලා අසුණා ඉන් එක් රාජ්‍ය අමාත්‍යවරයෙක් සිය මන්ත්‍රී දුහරෙන්ද ඉල්ලා අසුනේ ඉහළ තනතුරක් සඳහා ප්‍රවිෂ්ඨ වීමටයි ඊයේ දින තවත් රාජ්‍ය අමාත්‍යවරයෙක් ඉල්ලා අසුනේ තමන් කළ ක්‍රියාවන් නිවැරදි නොවන බවට වටහා ගනිමින් ඒ රාජ්‍ය අමාත්‍ය ලොහාන් රත්වත්තේ මහතායි පසුගිය ආසන්නතම දින දෙකක් තුල වැලිකඩ බන්ධනාගාරය තුල සහ අනුරාධපුර බන්ධනාගාරය තුල සිදු වූ සිදුවීම් පිළිබඳ තොරතුරු මාධ්‍යට වාර්තා වුණා විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී වැලිකඩ බන්ධනාගාරයේ එල්ලුම්ගස පෙන්වීමට සිය මිතුරන් පිරිසක් සමග රාජ්‍ය අමාත්‍යවරයෙකු පැමිණි බවත් එම පිරිස බීමතින් සිටි බවටත් පසුගිය දිනවල මාධ්‍යට තොරතුරු වාර්තා වුණා මේ පිළිබඳව බන්ධනාගාර දෙපාර්තමේන්තුවෙන් සිදු කළ විමසීම්වලදී බන්ධනාගාර දෙපාර්තමේන්තුවේ සම්බන්ධයෙන් කිසිදු නිල ප්‍රකාශයක් සිදු කිරීමට ඉදිරිපත් වුණේ නැහැ මීට ආසන්නම දිනයකදී අනුරාධපුර බන්ධනාගාරයේද අදාළ රාජ්‍ය අමාත්‍යවරයා සහ ඔහුගේ මිතුරන් පිරිසක් ඇතුළු වී ත්‍රස්තවාදී සිරකරුවන් පිරිසක් රඳවා ඇති සිර මැදිරියක් අසලට ගොස් අනීතික ක්‍රියාවක් සිදු කළ බවට චෝදනා එල්ල වුණා මේ සම්බන්ධයෙන්ද මාධ්‍ය තොරතුරු වාර්තා කර තිබුණා මේ සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය ඇතුළු ඇතැම් පුද්ගලයන් චෝදනා එල්ල කළේ බන්ධනාගාර කළමනාකරණ හා සිරකරුවන් පුනරුත්ථාපන කටයුතු රාජ්‍ය අමාත්‍ය ලොහාන් රත්වත්තේ මහතාටයි කරුණු එසේ තිබේදී රාජ්‍ය අමාත්‍ය ලොහාන් රත්වත්තේ මහතා සිය රාජ්‍ය අමාත්‍ය ධුරෙන් ඉල්ලා අස්වීමේ ලිපිය ජනාධිපතිවරයාට යොමු කර තිබෙනවා එම ලිපිය තුලින් ඔහු පවසා තිබෙන්නේ රාජ්‍ය අමාත්‍ය ධුරය තමන්ට ලබා දීම පිළිබඳව ජනාධිපතිවරයාට ස්තුතිය පළ කරන බවයි මේ දක්වා අමාත්‍යංශයේ සියලු කාර්යයන් ඉතාමත් සාර්ථකව සිදු කළ බවත් අමාත්‍යංශය පිළිබඳව මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය වන කරුණු කාරණා හමුවේ රජයේ අපහසුතාවයට නොවීමේ අරමුණින් සුව කැමැත්තෙන්ම අද දින සිට බන්ධනාගාර කළමනාකරණ හා සිරකරුවන් පුනරුත්ථාපන කටයුතු රාජ්‍ය අමාත්‍ය ධුරෙන් ඉල්ලා අසීම සඳහා ජනාධිපතිවරයාගේ නිර්දේශිත ගෞරවයෙන් අපේක්ෂා කරන බවටත් ලොහන් රත්වත්තේ මහතා සිය ඉල්ලා අසීමේ ලිපියෙන් ජනාධිපතිවරයාට දන්වා තිබුණා රාජ්‍ය අමාත්‍ය ලොහන් රත්වත්තේ මහතා රාජ්‍ය අමාත්‍ය ධුරෙන් ඉල්ලා අසූ බවට පැවසෙන මාධ්‍ය නිවේදනයේ ජනාධිපති මාධ්‍යංශයේ විසින් මාධ්‍ය වෙත යොමු කරනු ලැබුවා එම මාධ්‍ය නිවේදනයේ වැඩිදුරටත් දැක්වුණේ වැලිකඩ සහ අනුරාධපුර බන්ධනාගාර පරිශ්‍රයන්හිදී තමා අතින් සිදු වූ සිද්ධීන්ට අදාළව වගකීම බහර ගනිමින් බන්ධනාගාර කළමනාකරණ හා සිරකරුවන් පුනරුත්ථාපන කටයුතු රාජ්‍ය අමාත්‍ය ලොහාන් රත්වත්තේ මහතා සිය දුහරෙන් ඉල්ලා අසූ බවයි ඒ මහතා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත ඒ බව දැනුම් දුන් අතර ජනාධිපතිවරයා එම ඉල්ලා අසීම පිළිගත් බවත් ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් දැක්වුණා මේ අතර සිය නිල Facebook ගිණුම තුල විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාද මෙම සිදුවීමට අදාළව සටහනක් තබා තිබුණා. අනුරාධපුර බන්ධනාගාර සංකීර්ණයේ රජයේ ඇමතිවරයෙකුගේ නිින්දිත හා නීති විරෝධී හැසිරීම තමන් තරයේ හෙළා දකින බවත් මෙම පිළිකුල් සහගත නීති විරෝධී ක්‍රියාව මගින් රටේ පවතින අරාජික තත්ත්වය මනසේ විදහා දක්වන බවත් ඔහු පවසනවා. මාතෘභූමියේ ජීවත් වන සියලු පුරවැසියන්ගේ මානව හිමිකම් ආරක්ෂා කිරීමට මෙම රජය බැඳී සිටින බවත් නීති විරෝධී සහ නිින්දිත ක්‍රියා වර්තමානයේ රටේ මානව හිමිකම් තත්ත්වය සීක්‍ර ලෙස පහත වැටීම පිළිබඳ තවත් නිදර්ශන රට පිළිබඳ බරපතල චෝදනාවක් දැන් එල්ල කරමින් තියෙනවා. දැන් ඒ චෝදනාව වලට උත්තර දෙන එක වෙනුවට අපි තවදුරටත් සාක්ෂි සපයමින් ඉන්නවා රට ඇතුලේ. ඔව් අපි එහෙම තමයි කියලා කියන්නේ. හැබැයි කතා කරේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජාතික ආරක්ෂාව ගැන. හැමෝටම එක නීතියක් කිව්වා. රටේ තියෙන ඕන එක නීතියයි කිව්වා. අපි අහනවා කෝ නීති? කෝ ඔබතුමාගේ බන්ධනාගාර බාර රාජ්‍ය අමාත්‍ය රට අදාළ නීතිය?
ශ්‍රී ලංකා මහ බැංකුවේ 16 වන අධිපතිවරයා ලෙස පත් කෙරෙනු අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා ඊයේ දින සිය දුහුරේ රාජකාරී කටයුතු ආරම්භ කළා. ශ්‍රී ලංකා මහ බැංකුවේ නව මහ බැංකුව අධිපතිවරයා වශයෙන් අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා සිය රාජකාරී ආරම්භ කළා. චිත්නිවාඩ් කබ්‍රාල් මහතා සිය නව දුරේට අදාළ පත්වීම් ලිපිය බාරගත්තා. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතින් ජනාධිපති කාර්යාලයේදී නව පදවියේ වැඩ බාර ගැනීමෙන් අනතුරුව මහ බැංකුව අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා මාධ්‍යයට මෙලෙස අදහස් පළ කළා. බලාපොරොත්තු වැඩි නිසා සෑහෙන කටුවටුන්න කෙරෙට මම දකින්නේ. ඒ වුණත් රට වෙනුවෙන් අපිට සමහරක් වෙලාවට ඒ වගේ තීරණ ගන්න වෙනවා. ඒක මම සන්තෝෂයෙන් බාරගන්නේ. ඉතින් මෙවැනි තත්ත්වයක් තමයි අපි ඒ කාලෙත් ලබා ගත්තේ. ඒ නිසා ඒ ගැන එච්චරක්ම අපි කලබල විය යුතු නැහැ. අයින් වෙලා යනකොට ඒ කාලේ අපේ දළ දේශ නිෂ්පාදිතය බිලියන 24 සිට බිලියන 79 දක්වා වැඩි වෙලා තිබුණා. යටිතල පහසුකම් ඉහළ නැගලා තිබුණා. අපිට විදේශ ණය අඩු කර ගන්නට අවශ්‍යයි. අපේ ප්‍රමුඛත්වයක් අපි දෙන්නට බලාපොරොත්තු වෙනවා. විදේශ ණය ක්‍රමක්‍රමයෙන් අඩු කර ගැනීමට බුදුන් වහන්සේ දේශනා කරපු ඒ අංගුත්තර නිකායේ කියනවා ඕනම කටයුත්තක් කරද්දී යම් සිද්ධාන්තවලට අනුව ඒ කටයුත්ත කරන්නේ කියලා. ලැබෙන ඒ අවස්ථාව ආශිර්වාදයක් හැටියට සලකලා අපි එකතු වෙලා ඒ වැඩ කටයුතු වලට අපි අපේ දායකත්වය ලබා දීලා අපි නැවත වරක් රට ස්ථායි භාවයට පත් කරගන්නටත් අපි කටයුතු කරනවා නම් අපි සියලු දෙනාටම ඒකෙන් ආශිර්වාදයක් ලැබෙනවා. මින් පෙර මුදල් හා ප්‍රාග්ධන වෙළඳපළ රාජ්‍ය ව්‍යවසාය ප්‍රතිසංස්කරණ රාජ්‍ය අමාත්‍ය ධුරයේ දරූ කබ්‍රාල් මහතා මින් පෙරද මහ බැංකුව අධිපතිවරයා ලෙස කටයුතු කළා. 12 වන මහ බැංකුව අධිපතිවරයා වශයෙන්ුයි ඒ මහතා 2006 වසරේ සිට 2015 වසර දක්වා මෙම ධුරය දරුවේ. 2019 නොවැම්බර් සිට 2020 අගෝස්තු දක්වා ආර්ථික කටයුතු පිළිබඳ අග්‍රාමාත්‍ය ජ්‍යෙෂ්ඨ උපදේශක ලෙසද ඒ මහතා කටයුතු කළා. ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරී ආයතනය සහ දකුණු ආසියානු ගණකාධිකරණ සම්මේලනයේ හිටපු සභාපතිවරයෙකු වන කබ්‍රාල් මහතා මෙරට රාජ්‍ය සේවයේ කැපී පෙනෙන තනතුරු රැසක් හොබවමින් කටයුතු කළා. සුරැකුම්පත් හා විනිමය කොමිෂන් සභාව ජාතික ව්‍යාපාර කළමනාකරණ ආයතනයේ ඇතුළු ආයතන රැසකට එතුමා සිය සක්‍රීය දායකත්වය ලබා දුන්නා. වරලත් ගණකාධිකාරීවරයෙකු මෙන්ම හිටපු අමාත්‍යංශ ලේකම්වරයෙකු දවන අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා කොළඹ සාන්ත පීතර විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක්. ශ්‍රී ලංකා මහ බැංකුව අධිපතිවරයා ලෙස අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා පත්වීම සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලචීන් විවිධ මත පළ කළා. කබ්‍රාල් මහත්මයා පාර්ලිමේන්තුවේදී අස්වෙන කම්ම කතා කළේ මොකද්ද? අපි IMF එකට යන්නේ නැහැ. අන්තිමට අලුත් මුදල් ලැබෙතුමා පත් වෙලා කොළේ එළිය පළ කරනවා. ජාත්‍යන්තර මූල්‍ය අර මුදලට යන්නේ. පටු න්‍යාය පත්‍ර අපේ රට ප්‍රපාතයට ගෙනිලා තින්නේ. මේ ගින්දරත් එක්ක සෙල්ලම් කරන්න එපා. මේ රටේ අපට ඔළුව ඔස්සන්න පුළුවන් තත්ත්වයක් ඇති කරන්න. නිලමැස්සෝ වගේ මේ තුවාල වලින් තමයි ජීවත් වෙන්න හදන්නේ. දේශපාලන වශයෙන් මේ කණ්ඩායම මේ තනතුරට කබ්‍රාල් මහත්මයා පත් කරාට පස්සේ විවේචනය කරන්නේ මේ රටට ආදරය කරන්නේ නැති අවස්ථාවාදී දේශපාලඥයෝ කීප දෙනෙක් පමණයි. කබ්‍රාල් එමතුමාට මතක් කරන්න තියෙනවා ප්‍රධාන කාරණාවත් හිටියොත් හොඳට හැදී දෙවියොත් නමට වඳි. අජිත් නිවාඩ් කබ්‍රාල් මහ බැංකුවේ අධිපතිවරයා විදියට ඉන්නකොට ඇමරිකානු සමාගමකට සල්ලි දුන්නා $8.5 මිලියන. මොකටද දුන්නේ? ලංකාවේ ප්‍රතිරූපය නම් වань. ගෙව්වේ කාටද? ඇමරිකානු පුරවැසියෙකුට. දැන් මුදල් ගත්ත මිනිහා හිරේ. මුදල් දීපු මිනිහා නැවත මහ බැංකුවේ අධිපති. ඕක තමයි ලංකාව. විශේෂයෙන්ම එතුමා යුද්ධේ කාලේදී අපේ රටේ සංචිත අඩුම වෙලා තියෙන අවස්ථාවක මහ බැංකුවේ අධිපතිවරයා හැටියට ආර්ථිකය ශක්තිමත් කරන්න කටයුතු කරා. එදා දැන් කබ්‍රාල් මැතිතුමාට චෝදනා කරනවා. නමුත් පහුගිය අවුරුදු 5ක් ආණ්ඩුව කරා කබ්‍රාල් මැතිතුමාගේ කිසිම දෙයක් හොයා ගන්න බැරි වුණා. ඔහු 2010-15 කාලයේදී හෙජින් ගණදෙනුව අරහා මහජන මුදල් කෝටි 1.2ක් රජයට අහිමි කළා. වික බැඳුම් කර ගැනීම තුළ විශාල මුදලක් රාජ්‍ය මුදල් මේ රටට අහිමි කළා. රත්තරන් මෙට්‍රික් ටන් 40 ලෝක වෙළඳපළේ රත්තරන් ඉතාම ඉල අඩු වෙලා තියෙද්දි ජපානයේ විකිණීම තුලින් විශාල මුදල් ප්‍රමාණයක් රටට අහිමි කළා. ඒ වගේම සේවක අර්ථසාධක අරමුදල් කොටස් වෙළඳපළේ ආයෝජනය කිරීම තුලින් සේවක අර්ථසාධක අරමුදලට විශාල හානියක් කරලා විශාල මුදල් ප්‍රමාණයක් රටට අහිමි කළා. මහ බැංකුව ලංකා ඉතිහාසයේ පළවෙනි වතාවට 2013-14-15 යන වර්ෂවලදී බිලියන 71.6 කෝටි 7108ක් පාඩු කරන ලබන තත්ත්වයට පත් කළා. රාජ්‍ය අමාත්‍ය කෙනෙක් දාගත්ත මහ බැංකු ප්‍රධානියා හැටියට දැන් ඔය මොළ 7ක් නෙවෙයි මොළ 700ක් ගෙනාවත් මේ ආණ්ඩුවට ආර්ථිකය හදන්න බෑ කියනක හරි පැහැදිලි. ඒගොල්ලෝ දන්න එකම දේ තමයි ණය ගන්න දන්නවා, ණයට හිලව් වෙන රටේ දේපළ විකුණන්න දන්නවා, සල්ලි අච්චු ගන්න දන්නවා, අනිත් පැත්තෙන් කළු සල්ලි ලංකාවට ගේන්න 50 ගේන දන්නවා. ඉතින් ওই හතරෙන් තමයි ආර්ථික ගොඩ යන්න හදන්නේ.
මේ රජය බලයට ආවේ සිස්ටම් චේන්ජ් එකක් කරනවා කියලා. හැබැයි අද අපිට පේන්නේ මොකද්ද? මේ බලයට ආව රජය සිස්ටම් චේන්ජ් එකක් නෙමෙයි කරලා තියෙන්නේ. සිස්ටම් එකට ඕන විදිහට රජය චේන්ජ් වෙලා තියෙනවා. බැඳුම් කර මංකොල්ල වලට සම්බන්ධ ආයතන තමයි අද තනතුරු ලැබෙන්නේ. හිටපු මහ බැංකුව අධිපතිවරයා ලක්ෂ්මන් මැතිතුමා ඇඬූ කඳුලින් තමයි තමන්ගේ තනතුරු දාලා ගියේ. වී මිල සහ වී මිලදී ගැනීම පිළිබඳව මේ වන විට රට තුල පවතින දැඩි මතභේදාත්මක තත්ත්වයක්. මේ අතරතුර තවත් ගැටලුවක් නිර්මාණය කරමින් වී අලෙවි මණ්ඩලයේ සභාපතිවරයා ඊයේ දින සිය දුහරෙන් ඉල්ලා අස්වුණා. අපකල විමසීමකදී මේ මහතා පැවසුවේ පෞද්ගලික හේතුවක් මත සිය දුහරෙන් ඉල්ලා අස්වන බවයි. මේ අතර රජය නියම කළ මිල සම්බන්ධයෙන් ඇතැම් ගොවීන් ප්‍රසාදය පළ කරද්දී ඇතැම් ප්‍රදේශවල ගොවීන් සිය අප්‍රසාදය ඒ සම්බන්ධයෙන් පළ කරනවා. පවතින කොරෝනා වසංගත ව්‍යාප්තියත් සමග සිය අස්වනු නෙලා ගැනීමට නොහැකිව දිවයින පුරා සිටින ගොවීන් දැඩි පීඩාවට පත් වුණා. රට තුල පැවති පොහොර හිඟයත් සමග ගොවි ජනතාව කබලෙන් ලිපට වැටුණු තත්වයකට පත් වුණේ සිය වී වගාව නිසියාකාරව කරගෙන යාමට නොහැකි වීම නිසායි. එවන් පසුබිමක රජය සහල් සඳහා පාලන මිලක් පැනවීමට පසුගියදා තීරණය කළා. රජය නාඩු වී කිලෝවක් රුපියල් 55ක මුදලකට ගොවීන්ගේ මිලදී ගැනීමට තීරණය කළා. මීට පෙර නාඩු වී කිලෝවක් වී අලවි මණ්ඩලයේ විසින් මිලදී ගත්තේ රුපියල් 50කටයි. නාඩු වී කිලෝවක් රුපියල් 55ක මුදලකට මිලදී ගැනීමට රජය ගත් තීරණය සම්බන්ධයෙන් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ගොවි ජනතාව ජනාධිපතිවරයා ප්‍රමුඛ රජයට සිය ස්තුතිය පුද කර සිටියා. ඉතින් ඇත්තටම දැන් 55ක් කියන්නේ ගොවියට හොඳ හිතකර ඒ කියන්නේ සහනාධාර පොහොර ලබා දීලා තමයි මේ ගණනට වී මිල දී ගන්න. ඉතින් එතකොට අපිට සන්තෝෂ වෙන්න පුළුවන් මිලකට ඇත්තටම වී මිල මේ අතිගරු ජනාධිපතිතුමාගේ වැඩසටහන යටතේ අරගන්නවා. ගොවියන්ගේ පැත්තේ ඉඳලා ගත්ත මේ තීරණයට ගොවි ජනතාව වශයෙන් අපි සතුටු වෙනවා. ගොවි වශයෙන් අපිට මේ වී කිලෝ එක රුපියල් 50ක මදිකම තිබුණේ මොකද අපිට යන වියදමත් එක්ක බලපුවම අතිගරු ජනාධිපතිතුමාට ස්තුතිවන්ත වෙනවා. ඊයේ රාත්‍රියේ අපිට නාඩු කිලෙකට රුපියල් 5කින් මිල වැඩි කර බව සතුටු වෙනවා. ගොවිය වශයෙන් මිලක් ලබා දීපෙන් කියන්නේ ගොවිය ඉතින් හැමතිස්සෙම දුක් විඳින මිනිස්සෙක්නේ. මම හිතන්නේ මේක අතිගරු ජනාධිපතිතුමා ගොවිය දිහා බලලා ගත්ත හොඳම मुदल එතකොට මෝල් හිමියන්ට එච්චර විශාල පාඩුවක් වෙන්නේ නැහැ. රෝල් හිමියන්ට ලාභයක්. හරියට වී වලට මිලක් නැහැ. රුපියල් 50 55 තමයි යන්නේ. එතකොට ඉතින් අපිට එහෙම මිලකට වී දීලා අපේ ප්‍රශ්න විසඳ ගන්න බෑ. මේ වෙනකොට පොහොරක් නැහැ. එතකොට අපිට කුඹුරු ගොවිතැන් කරන ඒවා අතාරින්න තමයි වෙන්නේ. ගොවියෙක් කැඩියට මං කාන්තාවක් විදිහට ඉල්ලන්නේ රජයෙන් 90ක 95ක වගේ මිලක්වත් අපිට වී කිලෝ එකට ලබා දෙන්න කියලා. මේ විදිහට කියොත් මම හිතන්නේ අපේ ගොවි ජනතාව කුඹුරු වගාවෙන් අයින් වෙන තත්ත්වයක් තියෙන්නේ. සමහර විට මේ බලහත්කාරයෙන් හෝ තියෙන කුඹුරු ටිකක් ගොඩ කරලා පොයතස් කෑලි වලට කරලා විකුණන තත්ත්වයක් තමයි දැන් උදා වෙලා තියෙන්නේ. මම කරුණා කළා මේ විහි වලට සාතිකමක දීලා මේ ගොවි ජනතාව ගොඩ ගන්න මේ වටිනා කුඹුරු ටික රජ රට තියෙන මේක රැක ගන්න මේ රජය මැදිහත් වෙන්න කියන ඉල්ලීම තමයි මට කරන්න තියෙන්නේ. මේ සියලු අර්බුද මැදේ වී අලවි මණ්ඩලයේ සභාපති ආචාර්ය ජේටි මාන්නපිරු මහතා සිය දුරෙන් ඉල්ලා අස්වුණා. තමා පෞද්ගලික හේතුවක් මත ඉල්ලා අස්වූ බවත් හේතු තිබුණද ඒවා ප්‍රකාශ කළ නොහැකි බවත් ඔහු සියත අපකල විමසීමකදී ප්‍රකාශ කර සිටියා. සමස්ත ලංකා ගොවි ජන සම්මේලනයේ සභාපති නාමල් කරුණාරත්න මහතා මේ සම්බන්ධයෙන් අද කුරුණෑගල පැවති මාධ්‍ය හමුවකදී අදහස් පළ කළා. දැන් අන්න අද වෙනකොට එන නිවුස් එකක් මොකද්ද? වියලි මණ්ඩලයේ සභාපති ජටාල් මන්නපෙරුම මහත්තයා මේ වෙනකොට ඉල්ලාස්සෙනවා. ඔය ඉල්ලාස්සෙන්නේ ඇයි? ඔලොමොට්ටල තීන්දුව ගන්නවා මේ තීරණ අවිද්‍යාත්මකයි. මේව අපට ක්‍රියාත්මක කරන්න බෑ කියන පදනම තුන ඔය ඉල්ලාස්සුනයි කියලා තමයි අපට තොරතුරු ලැබෙන්නේ. ආණ්ඩුව යුද්ධ ප්‍රකාශ කෙරුවා හාල්ලෝට අදාළව තුවක්කු තියෙනවා බුලට් නැහැ. බුලට් නැතුව තුවක්කු වතේ තියාගෙන නිකන් බය කරන්න පුළුවන්. හැබැයි බය කිලීමට ලක් වෙන කෙනා දන්නවා නම් මෙයාගේ තුවක්කුවේ බුලට් නැහැ වෙඩි තියන්න බෑ කියලා
එයා බය වෙනවද බය වෙන්නේ එයා පෙරලා පහර දෙනවා කෙසේ වෙතත් අර්බුද මතභේද සහ ගැටලුකාරී තත්ත්වයන් පිළිබඳව වැඩි වශයෙන් සාකච්ඡා වූ ආයතන කිහිපයකම ප්‍රධානීන් පසුගිය දිනවල සිය දුරවලින් ඉල්ලා අස්වීම දක්නට ලැබුණා එවැනි ආසන්නතම සිදුවීම් වන්නේ මහබැංකු අධිපති මහාචාර්ය WD ලක්ෂ්මන් මහතාගේ ඉල්ලා අස්වීම සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් ඉෂිනි වික්‍රමසිංහ මහත්මියගේ ඉල්ලා අස්වීම සහ වි අලවි මණ්ඩලයේ සභාපති ආචාර්ය JD මාන්නපිරු මහතාගේ ඉල්ලා අස්වීමයි කෙසේ වෙතත් වගකීම් දරන රාජ්‍ය නිලධාරීන් වෙලස ඉල්ලා අස්වන්නේ ඇයිද යන්න රටටම ප්‍රශ්නයක් නිරෝගී තරුණ පරපුරක් රටට සුවිසල් ආයෝජනයක් බව විශේෂඥ වෛද්‍ය ශිරන්තිකා විතාන මහත්මිය පවසනවා එන්නත්කරණයට යොමු වීම තරුණ තරුණියන්ගේ වගකීමක් බවයි ඇය පෙන්වා දෙන්නේ තරුණ ප්‍රජාව කියන්නේ අපේ රටේ අනාගතය වාරගන්න ඉන්න කට්ටිය. එතකොට මේ තරුණ තරුණියන් සංකූලතා අඩුවෙන් නිරෝගීව සිටීම ඒගොල්ලන්ටත් ඒගොල්ලන්ගේ පවුලටත් රටටත් ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක්. තරුණ තරුණියන් ඔවුන්ගේ තනත්තාගේ ආරක්ෂාව පිණිස මේ වැක්සිනේෂන් වැඩසටහනට සහභාගී වෙලා ඒගොල්ලන්ගේ දායකත්වයක් දීලා ඊට අමතරව තම තමන් එන්නත්කරණයෙන් ආරක්ෂා වීම ඉතා වැදගත් වෙනවා. ඒක සෑම තරුණ තරුණියකගේම වගකීමකුත් වෙනවා. PCR පරීක්ෂණයක් සහ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණයක් යනු කුමක්ද? මේ අතරින් කොවිඩ් ආසාදිතයෙක් හඳුනා ගැනීමට ඇති වඩාත් හොඳම වැදගත්ම පරීක්ෂණය කුමක්ද? කායික රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ලලිත් ඒකනායක මහතා ඒ පිළිබඳව සියත ප්‍රවෘත්ති අප වෙත තොරතුරු අනාවරණය කළා. රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකේදී කරන්නේ අප විසින් නිෂ්පාදනය කරන ලද ඇන්ටිබොඩි එකත් සමග ක්‍රියා කරනවා. එතකොට මේ ඇන්ටිබොඩි එකයි අරගත්තු සාම්පලයේ තියෙන කොවිඩ් ඇන්ටිජන් එකයි ක්‍රියා කරපුවාම අරගන්න ස්ට්‍රිප් එකේ යම්කිසි වර්ණයක් එනවා. එතකොට අපිට කියන්න පුළුවන් ඒ පුද්ගලයාගේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක පොසිටිව් කියලා. නමුත් බැරි වෙලාවකත් මේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක නෙගටිව් වුණොත් අපිට කියන්නට පුළුවන් මේ පුද්ගලයාට කොවිඩ් රෝගේ නැහැ කියලා. ඒක කොයි වෙලාවකත් අපිට කියන්නට බෑ. ඒකට හේතුව තමයි අප ගන්නා සාම්පලයේ සමහර වෙලාවට අවශ්‍ය වෛරස් ප්‍රමාණය නොතිබෙන්නට පුළුවන්. එහෙම නැත්නම් අවශ්‍ය ප්‍රතිදේහ ජනක නොතිබෙන්නට පුළුවන්. අප ක්‍රියා කරන ඇන්ටිබොඩි එක සමග ක්‍රියා කිරීමට. එතකොට අපට කවදාකවත් කියන්න බෑ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක නෙගටිව් කියලා මේ පුද්ගලයාට කොවිඩ් රෝගේ නැහැ කියලා. එතකොට ඔබට ප්‍රතිකාර කරන වෛද්‍යවරයා තමයි තීරණය කරන්නේ රෝග ලක්ෂණ තියෙනවා නම් PCR ටෙස්ට් එක. PCR ටෙස්ට් එකෙන් අපි කියන්නේ පොලිමරේස් චේන් රියැක්ෂන් කියන එක. දැන් මේ උපකරණයට හැකියාව තියෙනවා ඉතා කුඩා ප්‍රමාණයක වුණත් වෛරස් එක ඒ මැෂින් එකට දර්ශනය වනතෙක් පිටපත් ලබා ගැනීමට. ඒ දර්ශනය වෙනකොට අපි කියනවා මෙයාට මේක පොසිටිව් කියලා. නමුත් දර්ශනය වන්නට මේ මැෂින් එක ක්‍රියා කරන වාර ගාන වැදගත්. ඒ වාර ගාන 30ට වැඩි නම් අපි කියනවා එයාට PCR නෙගටිව් කියලා. PCR පරීක්ෂණය තමයි ඇත්ත වශයෙන්ම ඉතාමත්ම සංවේදී පරීක්ෂණය කොවිඩ් රෝගය සඳහා. සිය ඉල්ලීම් ලබා නොදෙන්නේ නම් ඉදිරියේදී පැවැත්වෙන විභාග කටයුතු සහ උත්තරපත්‍ර ඇගීමේ කටයුතු වලින් ඉවත් වීමට සිදුවන බව ගුරු විදුහල්පති වෘත්තීය සමිතිය පවසනවා. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී කැබිනට් මණ්ඩලය මේ අනුකාරක සභාවේ ඉදිරිපත් කරන ලද වැටුප්ප අනුමත කරලා ඒක ආයවැයෙන් ගෙවන බව ඒ වගේ මේ සුබෝධිනී වාර්තාවේ කොටසක් හැටියට එහි ගෙවන බව සඳහන් කරලා අදාළ චක්‍ර ලේඛන නිකුත් කරන්නට ඒ කියන බලපෑම මේ දිගින් දිගටම සිද්ධ කරනවා. මෙතනින් පවණක් නෙවෙයි යම් විදිහකට විභාග අයදුම් කරලා විභාග පැවැත්වුවොත් ඒවා පවත්වන්න පුළුවන්කම තියෙන මේ රටේ එකම කණ්ඩායම ගුරු සහ විදුහල්පති විතරයි. ඒ වගේම උත්තරපත්‍ර ඇගීම් කරන්නට පුළුවන්කම තියෙන්නේ ඒ විෂය උගන්වන ගුරුවරුන්ට විතරයි. ඒක කාටවත් මේ වැඩේ කරන්න බෑ. අනාගතයේ ඒකත් අපි ඒ තත්ත්වයට ඒවා වර්ජනය කරන තත්ත්වයටත්පත් නොකර මේ ප්‍රශ්නේ විසඳන්නට ඒ කියන බලපෑම මම මේ අවස්ථාවේදී කරනවා. අමාත්‍ය අනුකමිටුව ඉදිරිපත් කළපු මේ ගැටුම් යෝජනාව ක්‍රියාත්මක කරන්න මිලියන 33ක් ඕනේ. ආණ්ඩුව ගැන මිලියන 33 අපිට නැහැ කියන කාරණාව. ඒක නිසා මිලියන 33ට වඩා වෙනත් දේවල් වියදම් කරන ආණ්ඩුව මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරන්නේ ඇයි? ඒක නිසා අපි පැහැදිලිවම කියනවා අපි මේ ආණ්ඩුව කියන එකක්වත් පිළිගන්න සූදානම් නැහැ. අපි ලෑස්ති අපේ අරගලය පෙරට ගෙනියන්න අපි අනිවාර්යයෙන් පෙරට ගේනවා. අපි අද දිනේ ආයුධපත් අපි ඉදිරිපත් කරලා නැහැ. ඉදිරිපත් කර නොකරයි කියලා ගන්න ඕනෑම ක්‍රියාමාර්ග අපි ලෑස්ති. අපි දන්නවා දැන් මේ වෙනකොට සියලු ගුරු විද්‍යාල්පතිවරු සංවිධානයේ වෙලා ඉන්නේ මේ තත්ත්වයන්ට මුහුණ දෙන්න කියලා අපි කියන්නේ. එම පොතත් සමගින් අප ඔබෙන් සමු ගන්නවා උදෑසන ප්‍රවෘත්ති සමගින්. අප යලිත හමුවන්නේ දහවල් 12ට මධ්‍යහන ප්‍රවෘත්ති සමගින්. ඔබට සුවදායි දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.